අයිබුවන් සියලුම දෙනාට දන්න හැමදේම හරියටම දැනගෙන නැත්නම් ඔයගොල්ලෝ එකතු වෙන්නේ ස්කයිප් ප්‍රොඩක්ෂන් එකේ KNOiT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලා එකතු වෙන්නේ අපේ social media platform review video series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලට මතක ඇති ඔයගොල්ලෝ අලුතෙන් smartphone එක Android smartphone එකක් ගත්තාම පස්සේ ඒකම Google apps එකක් එනවා. ඉතින් මේ app අතර තිබ්බ මතක ඇති Google Chrome ඊට පස්සේ YouTube Google Assistant ඒ වගේ app set එකක් තිබ්බ hand cost ඒ වගේ ad set එකක් තිබ්බ. මේ ad set එක අතරේ හරි අමුතු app එකක් තිබ්බා. ඒ තමයි Google Plus කියන රතු පාට app එක. ඉතින් අපි මේ හැම app එකක්ම open කරලා බලනවා මේක මොකද තියෙන්නේ කියලා. Google Plus කියන app එක open කරලා බලපුවාම photos, post ඒ වගේ දේවල් තියෙනවා. වැඩි ප්‍රසිද්ධත් නැති හින්දා අපි වැඩි දන්නේත් නැති හින්දා ඒ ගැන අපි close කරලා ඉන්නවා. අපි ආයේ app එක open කරලාවත් බලන්නේ නැහැ. ඊට පස්සේ අපට ආයේ මේ Google Plus කියන app එක හම්බෙනවා මොකක් හරි site එකකට ගිහිල්ලා අපිට log වෙන්න, sign in වෙන්න අවස්ථාවක් තිබ්බ, sign up වෙන්න අවස්ථාවක් තිබ්බොත් එහෙම අපිට ගොඩක් වෙලා යනවා මේ account එකක් හදන්න. ඉතින් අපි මේ account එක අපි Facebook හරි Google Plus එක හරි sign in වෙලා account එකක් හදා ගන්නවා. ඉතින් Facebook වලට වඩා අපි ඉක්මනට Google එක තමයි sign in වෙන්න set කරන්නේ. මොකද ඉක්මනට අපිට Facebook එකටත් වඩා ඉක්මනට අපේ account එක create කරන්න මේ Google Plus උදව් වෙනවා. ඉතින් එතනින් හැරෙන්න අපි මේ Google Plus අපි use කරුවේ නැහැ. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ අන්න ඒ Google Plus app එක ගැන. ඒ app එක ඇයි දැන් මේ වෙනකොට නැත්තේ? ඒ app එක දැන් කොහොමද ආයේ එන්නේ වගේ දේවල් ගැන තමයි ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඔයා අපේ තාමත් KNOiT YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එක click කරා. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයා මේ වීඩියෝ එක අවසානයටම කොහොමම රැඳිලා ඉන්න. අපි ඉස්සරහට බලමු Google Plus කියන්නේ මොන වගේ social media platform එකක්ද කියලා. Google Plus social media platform එක නිර්මාණය වන්නේ 2011 වර්ෂයේදී. නමින්ම තේරෙනවා මේ Google Plus social media platform එක කවුද නිර්මාණය කරුවේ කියලා. ඔයා හිතුවා හරියටම හරි. මේ Google Plus social media platform එක නිර්මාණය කරන්නේ Google ආයතනය විසින්. කොහොම වුණත් මේ social media platform එක focus කරලා තියෙන්නේ. ඒ කියන්නේ target කරලා තියෙන්නේ enterprises users ලා වෙනුවෙන්. Enterprises users ලා කියලා කියන්නේ business companies වල, organizations වල, ඒ වගේ ලොකු සංවිධාන වල සහ ඒ ක්ෂේත්‍රය හා සම්බන්ධ, කියන්නේ ඒ field එක, business field එක හා සම්බන්ධ users ලාට, ඒ කියන්නේ පුද්ගලයන් target කරලා තමයි මේ Google Plus කියන social media platform එක Google ආයතනය විසින් නිර්මාණය කරන්නේ. කොහොම වුණත් 2019 වර්ෂයේදී මේ Google Plus social media platform එක shut down කරලා දානවා. ඒ කියන්නේ නිකන් මේ social media platform එක off කරලා දානවා වගේ වැඩ. මේකට හේතුව තමයි Google Plus platform එකේ තිබ්බ අසාර්ථකභාවය. දැන් අපි කතා කරමු Google Plus platform එක ඇයි අසාර්ථක වුනේ? ඇත්තටම හේතුව මෙන්න මේකයි. දන්නවා ඇති Google කියලා කියන්නේ නිකන් search engine එකක් විතරක් නෙමෙයි. මේ වෙනකොට Google ආයතනයේ ඉන්ටර්නෙට් එකේ තියෙන business, entertainment, music ඒ වගේ හැම field එකක්ම මේ වෙනකොට touch කරලා ඉවරයි. ඉතින් 75%කට ආසන්න ප්‍රමාණයක් මේ වෙනකොට Google මේ ඉන්ටර්නෙට් එක cover කරලා ඉවරයි. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ power එක මේ ඉන්ටර්නෙට් එකේ විශාල ප්‍රමාණයකට විහිදලා ඉවරයි. නමුත් මේ Facebook කියන කම්පැනි නිසා මේගොල්ලන් මේ social media කියන පැත්තට අත ගන්නවත් බැරුණා. මොකද ඒ වෙනකොට Facebook කියන්නේ දැන් වර්තමාන වෙනකොටත් එහෙමයි. මේ වෙනකොටත් Facebook කියලා කියන්නේ මේ social media platform අතරින් powerfulම social media platform එක. ඉතින් වැඩිම users ප්‍රමාණයක්, active users ප්‍රමාණයක් ඉන්නේ මේ Facebook කියන platform එකේදී. මම Facebook platform එක ගැන ඉදිරියේදී කතා කරනවා. කොහොම වුණත් Google ලට social media platform පැත්තෙන් අල්ලන්න නම් අනිවාර්යෙන් Facebook එක්ක fight කරන්න වෙනවා. කොහොම වුණත් මේ ෆයිට් එකේදී Google Plus කියන social media platform එක පරාද වෙනවා. ඉතින් මේ පරාද වීම තමයි අපි හඳුන්වන්නේ Google platform එකේ තිබ්බ අසාර්ථකභාවය කියලා. ඉතින් මේ Google Plus ආ Facebook අතර තිබ්බ ෆයිට් එකේදී Google Plus අසාර්ථක වුණේ ඇයි කියලා ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ ඇත්තට මේකට ප්‍රධාන හේතුව තමයි low user engagement. ඒ කියන්නේ ගොඩක් අය මේ Google Plus කියන social media platform එක භාවිතා කරුවේ නැහැ. ඉතින් මේක ක්‍රියාත්මක කරන එකත් මේක පවත්වාගෙන යන එකක් Google Plus වලට ගොඩක් වියදමක් වුණා. ඒ කියන්නේ මේගොල්ලන්ට මේකෙන් ඇත්තටම ලාභ හම්බුනේ නැහැ. ඒක විතරක් නෙමෙයි හේතුව. මේ Google Plus social media platform එකේ තිබ්බ vulnerabilities. ඉතින් මේ vulnerabilities කියලා කියන්නේ මේ platform එකේ තිබ්බ දුර්වලතාවය.
මේ දුර්වලතාවයන් යොදාගෙන මේ ප්ලැට්ෆෝර්ම් එකට සයිබර් ඇටැක්ස් 500කට වැඩි ප්‍රමාණයක් මේ වෙනකොට ඇටැක් කරලා තියෙනවා. අනිත් ගැටලුව තමයි ඔයගොල්ලෝ දන්නවා ඇති හැම වෙලාවෙම Google වලට privacy problems එනවා. ඒ කියන්නේ users ලගේ data හොරගම් කරන එකට ගොඩක් ප්‍රශ්න එනවා. ඉතින් මේගොල්ලෝ මේ Google Plus social media platform එක use කරලා ඒ වගේ දේවල් කරා කියලා Facebook එක Google Plus platform එකට හැම වෙලාවෙම විරුද්ධව නීති පනවලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් නිසා usersලා මේ වගේ social media platform එකක් use කරන්න කොහොමදවත් කැමති වෙන්නේ නැහැ. ඉතින් මේ හැම දෙයක් නිසා Google Plus කියන social media platform එක Google ලගේ අසාර්ථකම project එක බවට පත් වෙනවා. Google Plus ආයෙ එනවා. හැබැයි ආයෙ එන්නේ Google Plus ආයෙ එනවා. හැබැයි ආය එන්නේ කලින් නමින් නෙමෙයි. ඒ කියන්නේ රීබෑන්ඩ් වෙලා එන්නේ. ඉතින් මේ රීබෑන්ඩ් වෙනවා කියලා කියන්නේ නේම් එක වෙනස් කරලා තිබ්බ විදිය වෙනස් කරලා ඒ platform එක ආය එන එක. Google Plus අද වෙනකොට Google Current විදිහට රීබෑන්ඩ් වෙලා ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් App Store එකකින් හරි Play Store එකකින් හරි මේ Google Current කියන app එක download කරලා install කරගන්න. ඉතින් මේකේ size එක මෙගාබයිට් 8.7ක් විතර වෙනවා. නමුත් ඔයගොල්ලෝ මතක තියාගන්න මේ රිලීස් කරලා තියෙන්නේ Google Current එකේ beta version එක. ඉතින් තාම officially මේ app එක රිලීස් කරලා නැහැ. කොහොමවත් මේක පළවෙනි අවස්ථාව නෙමෙයි Google project. කොහොමවත් මේ පළවෙනි අවස්ථාව නෙමෙයි Google ලගේ අසාර්ථක වුණ project rebrand කරපු. ඔයාලට මතක ඇති Google Magazine කියලා app එකක් Google app එක තිබ්බා. ඊට පස්සේ ඒ app එක Google Newsstand කියලා rebrand වුණා. ඊට පස්සේ ඒකත් අසාර්ථක වුණ නිසා මේගොල්ලෝ ආයේ Google News කියලා මේ Newsstand app එක replace කරා. ඉතින් මේ වෙනකොට Google News කියන එක යම් තාක් දුරට සාර්ථක වෙලා තියෙනවා. කොහොමද මම කියන්නේ මේ Google Plus කියන කොහොමද මම කැමති මේ Google Plus කියන social media platform එක shut down උනේ. ඒකට හේතුව තමයි බැරි වෙලා හරි Google Plus කියන social media platform එක Facebook එකට වඩා හොඳ social media platform එකක් වුණා නම් Facebook එකේ ඉන්න හැම user කෙනෙක්ම Google Plus එකට යනවා. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඉතින් එහෙම වුණා නම් හොඳයි කියලා. නෑ, කිසිම හොඳක් නෑ. මොකද ඒකට හේතුව තමයි social media කියන field එකට අනිවාර්යෙන් Google ලා යනවා. එහෙම වුණා නම් අනිවාර්යෙන් Google ලා මේ social media කියන field එකේ තමන්ගේ බලය use කරලා අනිවාර්යෙන් ඒ field එකත් ඒගොල්ලෝ අල්ලගන්නවා. අල්ලගත්තාන් පස්සේ අනිත් social media platform වලට එන්න අවස්ථාව හම්බෙන්නේ නැහැ. අනිත් දේ තමයි ඔය මොනවා කිව්වත් Google ලා අපේ private data උස්සනවා. ඉතින් හිතන්නකෝ අපේ private data කොච්චරක් අපේ social medias වලට දෙනවද? ඉතින් මේ data අනිවාර්යෙන් Google ලට යනවා. ඉතින් එතකොට එහෙම වුණා නම් අපේ privacy කියන දේ නැත්තරම නැති වෙලා යනවා. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යෙන් යටින් comment section එකේ දානවා. මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝට like එකක් දාන්න. යාළුවන්ට මේක ගැන දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මගේ මෙතන තියෙනවා social media links. එහෙනම් අදට ගෙන අපි වීඩියෝ මෙතනින් අවසන් කරනවා. මේ වීඩියෝ එක අවසානයක බලපුවාට ගොඩක් ස්තුතියි. එහෙනම් මේ වඩා වෙනස් වීඩියෝ එකක් අපි හමුවෙමු. ඔයාලට සුබ දවසක්. අපි ස්කයිප් එකට